Hello everyone. Today you are welcome to our YouTube channel DES Education. Today we are going to talk about simple sentences. අද අපි කතා කරන්න යන්නේ සරල වාක්‍ය කීපයක් ගැන. සරල වාක්‍ය කොහොමද අපි ඉංග්‍රීසි වලින් කතා කරන්නේ? මුලින්ම තියෙන්නේ am. am කියන be verb එක දාලා අපි කොහොමද කතා කරන්නේ? සාමාන්‍යයෙන් ඔයා කරන ක්‍රියාවක් නැතිව වෙන දේවල් කියන්න ඕනේ නම් ඔයා ගැන කරන ක්‍රියාවක් නැතිව ඔයා ගැන දේවල් ඔයාට කියන්න ඕනේ නම් අපි I කියන්නේ මම කියන්න I use කරලා ඊට පස්සේ am කියන be verb එක දාලා අපි ඒ කියන්න ඕන දේවල් ටික කියන්න පුළුවන්. I am කියලා දාලා කියන්න පුළුවන්. I am a girl. මම ගැහැණු ළමෙක්. I am short. මම මිටි. I am happy. මම සතුටින්. I am beautiful. මම ලස්සනයි. I am a student. මම ශිෂ්‍යයෙක්. I am tall. මම උසයි. I am happy. මම සතුටින්. I am clever. මම දක්ෂයි. මෙන්න මේ වගේ ඔයාට තවත් දේවල් ඔයා ගැන කියන්න පුළුවන්. ඔයා ගැන හඳුන්වා දීමක් කරද්දී ඔයාට මේ දේවල් සරලවම කියන්න පුළුවන්. හරිම ලේසි. මම ශ්‍රී ලාංකිකයෙක්. I am a Sri Lankan. ඒ වගේම මම මහතයි, මම මිටි, මම කෙට්ටුයි, මම කඩවසම්. මෙන්න මේ කියන ඕනම දෙයක් ඔයාට කියන්න පුළුවන් මේක දාලා. පොඩ්ඩක් try කරලා බලන්න කියන්න පුළුවන්ද කියලා. I am කියලා දාලා ඔයාට අවශ්‍ය දේ ඔයා කියන්න. මගේ වයස අවුරුදු 12යි. ඒ හැමදේම ඔයා ගැන දේවල්, ඔයා කරන දේවල් නෙමෙයි. ඔයා ගැන දේවල්. මෙන්න මේ කියන දේවල් ඔක්කොම ඔයාට මෙන්න මේ විදිහට කියන්න පුළුවන්. ඊළඟට is. is දාලා අපි කිසියම් එක් පුද්ගලයෙක් නැත්නම් එක් දෙයක් ගැන එක් සතෙක් පිළිබඳව කියන්න පුළුවන්. මම ඇරෙන්න එක් අයෙක් පිළිබඳව අපිට කියන්න පුළුවන් is දාලා. බලමු අපි examples කිහිපයක්. The school bus is yellow. The school bus is yellow. පාසල් බස් රථය කහ පාටයි. බස් රථය ගැන යමක් ඔයා කියන්නේ. The school bus is yellow. අපේ පාසල විශාලයි. Our school is big. ඊළඟට my bag is heavy. මගේ බෑගය බරයි. My bag is heavy. මේ විදිහට තවත් වාක්‍ය ගොඩාක් ඔයාට කියන්න පුළුවන් is යොදාගෙන. හැබැයි එක් දෙයක් ගැන පිළිබඳව විතරයි. ඊළඟට ආ දාන්නේ අපි ගොඩාක් දේවල් ගැන, ගොඩාක් අය ගැන කියන්න ඕනේ නම්. එයාලා කරන දේවල් නෙමෙයි, එයාලා ගැන දේවල් කියන්න ඕනේ නම් විතරයි. They are poor. They are poor. ඔවුන් දුප්පත්. They are good. ඔවුන් හොඳයි. They are bad. ඔවුන් නරකයි. They are bad. බලන්නකෝ they කියන්නේ ඔවුන් කියන්න. ආදානවා අපි දැන් ගොඩක් ඉඳලා they are ඊපස්සට කියන්න ඕනේ දේ කියනවා ඔයා. දුප්පත් නම් poor. ඔවුන් පොසත් නම් they are rich. ඔවුන් ලස්සනයි. They are beautiful. They are good. They are bad. හරිම ලේසි. ඊළඟට we කියන්නේ අපි කියද්දිත් ගොඩක්නේ. එතකොටත් අපි දාන්නේ we are children. අපි ළමයි. We are in the classroom. අපි ඉන්නේ classroom එකේ. We are in the classroom. They are beautiful. ඔවුන් ලස්සනයි. මං හිතනවා ඔයාලට මේ දේ හරිම පැහැදිලිව තේරෙන්න ඇති කියලා. දැන් තියෙනවා පොඩි ඇක්ටිවිටි එකක්. am මේසා දාලා මේ blanks ටික fill කරන්න තමයි තියෙන්නේ. බලන්න ඔයාලට කරන්න පුළුවන්ද කියලා. අපේ වීඩියෝ එක චුට්ටක් නවත්තලා ඔයාලා try කරලා බලන්න ඔයාලට පුළුවන්ද කියලා. ඊට පස්සේ ආයෙත් වීඩියෝ එක සමග එකතු වෙන්න. She in the classroom. ඒ classroom එකේ ඉන්නේ මොකද දාන be verb එක. She කියන්නේ එක්කෙනෙක්නේ. එහෙනම් අපි දාන්නේ is. She is in the classroom. I එක්ක එන්නේ am. I am 16 years old. මට වයස අවුරුදු 16යි. Our house. අපේ ගෙදර. අපේ ගෙදර කියද්දී එකයි. Our house is big. අපේ ගෙදර විශාලයි. The books. පොත්. ගොඩක්නේ. එහෙනම් මොකද දාන්නේ? The books are on the table. පොත් මේසේ උඩ. ශ්‍රී ලංකා. එකයිද ගොඩයිද? එකයි. එහෙනම් is.
Sri Lanka is an island. ශ්‍රී ලංකාව දූපතක්. My father එකයි. එහෙනම් is. My father is handsome. මගේ තාත්තා කඩවසම්. Our mother is good. අපේ අම්මා හොඳයි. Trees ගොඩයි. Trees are useful. Trees are useful. ගස් ප්‍රයෝජනවත්.